ආයුබෝවන් මම ඊ සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම. අපේ අලුත්ම හෑන්ඩ් පේන්ටිං සාරි තමයි අපි අද ගෙනාවේ ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ කස්ටමර් කෙනෙක් අලුතෙන්ම අපිට දාපු ඕඩර් එකට හදපු එකක්. මේ සාරි එකේ මේක කැන්ඩියෙන් අඳින කෙනෙකුට හෙඩ් පීස් එක තමයි මේ ටික එන්නේ. දැන් ගොඩක් හෑන්ඩ් පේන්ටිං සාරි කරන අය හෙඩ් පීස් එකට විතරයි ඩිසයින් එක දාන්නේ. නෙරියට පොටට දාන්නේ නැහැ. අපි මේ වුණාට කස්ටමර් කියන විදිහට කැමති විදිහට නෙරියටත් දානවා පොටටත් දානවා. මේකේ නම් පොටට දාලා තියෙන ඩිසයින් එක මේ ටිකට තියෙන ඉස්සරහට වර්ක් එක තියෙන නිසා මේකේ නෙරියට දාලා නැහැ වර්ක් එක. කස්ටමර් මේ ෆොටෝ එකක් දීලා අපිට ඒ කියපු එයාගේ කියපු විදිහට තමයි මේක හදවලා තියෙන්නේ. එතකොට මේ සාරිය 6000ක් තමයි වෙන්නේ. ඒකේ සාරි ජැකට් එක පින්ක් කලර් එකකින් යන්නේ මේ මලේ කලර් එකට. ඒ වගේම තව අපේ බ්ලැක් සාරි එකක් තියෙනවා. ඒක නේවි බ්ලූ කලර් එකෙන් තියෙන්නේ. මේක බ්ලැක් කලර් සාරි එක. මේකේ නම් හෙවි ඩිසයින් එකක් තියෙනවා. මේකේ පොට දිගටමත් තියෙනවා ඩිසයින් එක. නෙරියටයි. ගොඩක්ම ලස්සනයි මේක. මේකත් 6000ක් වෙන්නේ මේ සාරි එක. මේකේ ඔයාලට කැමති විදිහට අපි ඩිසයින් කරලා දෙනවා. මේ ටික පොටට මේක නෙරියටත් අපි මෙහෙම පල් දාලා ලස්සනට හදලා තියෙනවා. මේ විදිහට. ඒකේ හෙඩ් පීස් එකටත් ඩිසයින් එක ලස්සනට දාලා තියෙනවා. ඔයාලට කැමති ඩිසයින් එකක් තියෙනවා නම් අපි ඒ විදිහටත් හදලා දෙනවා. මේ විදිහට සාරි අඳිනවා නම් සාරියට ඕන විදිහට, ඔසරි අඳිනවා නම් ඔසරියට ඕන විදිහට, තමන් පොට දාන්නේ දකුණටද වමටද ඒකේ ඒ පැත්තට විදිහට දාලා මේකේ ජැකට් එක නම් වයිට් කලර් එකෙන් යන්නේ. මොකද කස්ටමර් වයිට් කලර් එකෙන් ඉල්ලුවේ. නැත්තම් අපිට මේකේ යෙලෝ තියෙනවා. යෙලෝ එකෙනුත් දාලා දෙන්න පුළුවන්. කැමති විදිහට. ඒ වගේම තව සාරි එකක් තියෙනවා. ඒක නම් හෑන්ඩ් පේන්ටිං එකක් නෙමෙයි. හෑන්ඩ්ලූම් සාරි එකක්. මේක නම් 7000ක් වෙන්නේ මේ සාරි එක. ඔයාලට ඔන්ලයින් ඕඩර්ස් දාන්නත් පුළුවන්. අනුරාධපුර අවට කෙනෙක් නම් අපෙන් ඇවිත් අරන් යන්නත් පුළුවන් බලලා. මේ විදිහට තියෙන්නේ. මේකේ ගෝල්ඩ් ජැකට් එකක් තියෙනවා. මේකෙත් හෙවි වර්ක් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් අපෙන් සාරි ගන්න අයට තව මේ බ්‍රෝච් ගන්න පුළුවන් රෙසින් වලින් කරපු. මේ තියෙන්නේ රෙසින් වලින් කරපු බ්‍රෝච් සාරියට මැච් වෙන විදිහට ගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට කැමති ඩිසයින් එකක් තියෙනවා නම් ඒකත් හදලා ඔයාලගේ මේ ඔයාලට මේ රෙසින් වලින් කරපු මේ සාරි කටු විතරක් නෙවෙයි අපෙන් රෙසින් වලින් කරපු මේ කී ටැග්ස් ගන්න පුළුවන්. ඔයාලට මේ රෙසින් වලින් කරන ඕනම අයිටම් එකක් අපෙන් ගන්න පුළුවන්. මේ විදිහට මේ අර බ්ලැක් සාරි එකට තමයි මේ බ්‍රෝච් එක යන්නේ ගොඩක්ම. ඉතින් ඔයාලත් අදම අපට ඕඩර් එකක් දාන්න. අපේ Facebook page එක ෆලෝ කරා වගේම අපේ YouTube channel එකත් ඔයාලා subscribe කරයි කියලා අපි හිතනවා. ඉතින් ඒකත් කරන්න, අපේ වීඩියෝස් බලන්න, අපේ අලුතෙන්ම එන හැම දෙයක්ම අපි වීඩියෝස් වල දානවා. ඉතින් ගිහින් එන්නම් ඔයාලට. මේ thank you අපේ වීඩියෝ බලනවට.